බන්ධනාගාර සිද්ධිය. ඔබතුමාලා බලයට ආවම ජනාධිපති සමාව දුන්නා ඔබතුමාලාගේ පාක්ෂිකයට. ඒක වහගන්න මොකද්ද කරේ? හිටපු කොමසාරිස් අස් කරා. රිමාන්ඩ් වුණා. රක්ෂිත බන්ධනාගාරගත වුණා. ඊට පස්සේ මානව හිමිකම් එකේ නිර්දේශය දීලා තියෙනවා බඳව ගන්න කියලා. බන්ධනාගාර සිද්ධිය පටන් ගත්තා කියලා කියන්නේ ඩෙංගු සම්බන්ධයෙන්. සානි 27 දෙනෙක්, නිලධාරි 7 දෙනෙක් ඇතුළු 27 දෙනෙක්ගේ ජීවිත නැති වුණා. ආණ්ඩුව සම්පූර්ණ වගකීම් බාරගත යුතුයි කියලා තමයි ඔබේ ජනාධිපතිවරයා කිව්වේ. හමුදාවෙන් දාලා STF එකෙන් දාලා තමයි ආණ්ඩුවෙන් නිධානය හැරෙව්වේ. ඉතින් ඒ හින්දා ඔව් හාරපු අය අපි දන්නවා කවුද කියලා. ඒවා අහගෙන ඉන්න දැන්. Honorable Namal Rajapaksa, the floor is yours. You have 8 minutes. බොහොම ස්තුතියි ගරු නියෝජ්‍ය කතානායකතුමනි, මේ පුරාවිද්‍යාව ගැන හා මේ නිදන් ගැන කතා කරානේ. දැන් ඔබතුමාලා බලයට ඇවිල්ලා ඉස්සෙල්ලාම කරේ නිදානයක් හාරපු එක ගරු කතානායකතුමනි. මතක ඇතිනේ. ඒ නිදානේ ගොඩ දාලා මුළු රටම ගොඩ දාන්න පුළුවන් කියලා තමයි ආණ්ඩුව පටන් ගත්තේ. මට මතකයි ඇමතිවරයෙක් ගිහලා නිදානේ නිරීක්ෂණය කළ වොයිස් කට් එකක් දුන්නා. හමුදාවෙන් දාලා STF එකෙන් දාලා තමයි ආණ්ඩුවෙන් නිදානේ හැරෙව්වේ. ඉතින් ඒ හින්දා ඔව් හාරපු අය අපි දන්නවා කවුද කියලා. ඒවා අහගෙන ඉන්න දැන්. නිදන් හාරලා ආණ්ඩු ජනතාවගේ ප්‍රශ්න විසඳන්න මැදිහත් වෙලා කෙලවුණාට පස්සේ දැන් මෙතන කෑ ගහන්න එනවා. ගරු සභාපති නියෝජ්‍ය කතානායකතුමනි. දැන් එහෙම තමයි ආණ්ඩුව වැඩ පටන් ගත්තේ. හැබැයි දැන් මේ මෑත කාලේ බලන්න. දිත්වා කුණාටුව සම්බන්ධයෙන් යම් පියවරක් ගන්න තිබ්බා. හැබැයි ආණ්ඩුව කිසිම පියවරක් ගත්තේ නෑ. ජීවිත 300ක් අහිමි වෙනකම් බලාගෙන හිටියා. ජීවිත 300ක්. තවමත් 35000කට වැඩි ප්‍රමාණයක් තාවකාලික නිවාසවල ඉන්නේ. එක්ක කූඩාරම් වල එක්ක රෙන්ට් එකට කුලියට. තවමත්. හැබැයි ඒ ජීවිත 300න් බහුතරයක් බේර ගන්න තිබ්බා එදා ආණ්ඩුව ක්‍රියාත්මක වුණා නම්. හැබැයි ඔබ ක්‍රියාත්මක වුණේ නෑ. ඔබ බලාගෙන හිටියා විනාශ වෙනකම්. ඇයි? ඔබට හිතවත් ඔබේ දේශපාලන න්‍යාය පත්‍රයේ ක්‍රියාත්මක කරන්න පුළුවන් නිලධාරීන්ව මේ තනතුරු වලට දාලා ඔබ බලාගෙන ඉන්නවා. දැන් ඩෙන්ගු සම්බන්ධයෙන් ආණ්ඩුවේ නිලධාරීන්ට කතා කරාම ඩෙන්ගු පොකුරක් හැදෙන්න ඕනේ දුම් ගහන්න. පොකුරක් හැදෙන්න ඕනේ දුම් ගහන්න. අවම රෝගීන් 10ක් ඉන්න ඕනේ ගම සුද්ධ කරන්න. ක්ලීන් ශ්‍රී ලංකා නම නම්. අර ඒකටත් අර රීබිල්ඩ් ශ්‍රී ලංකා වගේ මේ ලියාපදිංචි නැති ගිණුමක්ද දන්නේ නැහැ දීලා තියෙන්නේ. හැබැයි මේක තමයි ගරු නියෝජ්‍ය කතානායකතුමනි ආණ්ඩුවේ න්‍යාය පත්‍රය. ඩෙන්ගු වලින් 50කට වඩා මැරිලා තියෙනවා අද වෙනකොට. ඩෙන්ගු වලින් තවමත් හැම ඉස්පිරිතාලෙම ඩෙන්ගු රෝගීන් පිරී ඉතිරිලා ගිහිලා තියෙනවා. දැන් බන්ධනාගාර සිද්ධිය. බන්ධනාගාර සිද්ධිය පටන් ගත්තා කියලා කියන්නේ ඩෙන්ගු සම්බන්ධයෙන්. රැඳවියන්ට සහ රිමාන්ඩ් හිරකරුවන්ගේ සෞඛ්‍ය සම්බන්ධයෙන්. බන්ධනාගාරේ බෙහෙත් තියෙන විදියක් නෑ ගරු නියෝජ්‍ය කතානායකතුමනි, ගමේ ඉස්පිරිතාලෙත් බෙහෙත් නෑ. ඒ කාලේ නම් මේ අය උඩ පැනලා බෙහෙත් ගැන කතා කරේ. අද සද්දයක් නෑ. ඔබතුමාත් වෛද්‍යවරයෙක්. ඔබතුමා දන්නවා. බෙහෙත් නෑ. හැබැයි ඒ පටන් ගත්තු සිද්ධිය සම්බන්ධයෙන් ගරු නියෝජ්‍ය කතානායකතුමනි ආණ්ඩුව ක්‍රියාත්මක වුණා නම් වෙලාවට මේක යම් පාලනයකට ගේන්න තිබ්බා. හැබැයි ක්‍රියාත්මක වුණේ නෑ. රාත්‍රිය ගත වෙන්න දුන්නා. පහුවදා උදේ අර සුපුරුදු තගරිය දාන්න ගියා. ආයෙ ආරවුලක් ඇති වුණා. අවසානයේ 27 දෙනෙක් නිලධාරි 7 දෙනෙක් ඇතුළු 27 දෙනෙක්ගේ ජීවිත නැති වුණා. දැන් මට මතකයි ඔබතුමාලාගේ ජනාධිපතිවරයා මේ පාර්ලිමේන්තුවේ ඉඳන් පහුගිය ආණ්ඩුවම සිද්ධියක් සම්බන්ධයෙන් ආවම කතා කරපු විදිය. ආණ්ඩුව සම්පූර්ණ වගකීම් බාරගත යුතුයි කියලා තමයි ඔබේ ජනාධිපතිවරයා කිව්වේ. එදා එහෙම වුණාම. හැබැයි ඔහොම සිද්ධියක් වෙච්ච 2020 වුණාම කමිටු අමාත්‍යවරයා අයින් වෙලා අලුත් රාජ්‍ය ඇමතිවරයෙක් පත් වෙලා කමිටුවක් දැම්මා. ඒ කමිටුව වල නිර්දේශ ආව ගරු නියෝජ්‍ය කතානායකතුමනි. ඒ මේ 10000ක් 11000ක් දාන්න පුළුවන් බන්ධනාගාර පද්ධතිය ඇතුලේ ඔබතුමාලාගේ ක්ලීන් ශ්‍රී ලංකා කියලා 40000ක් 45000ක් කියලා දැම්මම ඒකේ සමාජ ප්‍රශ්නයක් එතන ඇති වෙනවා. ඒ සමාජ ප්‍රශ්නය පස්සේ අරගලයක් බවට පත් වෙයි. ඒක තමයි දැන් වුණේ මේ මීගමුවේ. 10000යි 12000යි කැපැසිටි එක. 40000ක් 45000ක් කියලා රිමාන්ඩ් කරන් ඉන්නවා. ඒකට පහුගිය ආණ්ඩුවෙන් හදපු නීති වලට බයිනවා. රස පරීක්ෂක අඩු ගානෙන් ඔබතුමාලා බලයට ඇවිල්ලා දැන් අවුරුදු දෙකකට ළඟයි. මේ රස පරීක්ෂණ වාර්තා ටික කඩිනම් කරන්න ගත්තු ක්‍රියාමාර්ගය මොකද්ද? 45000ක් රිමාන්ඩ් කරගන්න ඕන නම් බන්ධනාගාර නිලධාරීන් බඳව ගන්න ඔබතුමාලා ගත්තු වැඩපිළිවෙල මොකද්ද? අවසානයේ අහිංසක නිලධාරී හත් දෙනෙක් නිකන් ඝාතනය වෙනවා. ඇයි? ඒ නිලධාරීන්ට අවශ්‍ය පහසුකම් ටික දෙන්නේ නැත්තම්. ඔබතුමාලා බලයට ආවම ජනාධිපති සමාව දුන්න ඔබතුමාලාගේ පාක්ෂිකයෙක්ට. ඒක වහගන්න මොකද්ද කරේ? හිටපු කොමසාරිස් අස් කරා. රිමාන්ඩ් වුණා. රක්ෂිත බන්ධනාගාරගත වුණා. ඊට පස්සේ මානව හිමිකම් එකේ නිර්දේශය දීලා තියෙනවා බඳව ගන්න කියලා. හැබැයි අද වෙනකන් ගරු නියෝජ්‍ය කතානායකතුමනි ඔබතුමාලා. ඔහු බඳව ගැනීම එක කෙසේ වෙතත් ඒක ඔබේ දේශපාලන තීන්දුවක් වෙන්න පුළුවන් නේ. හැබැයි නිශ්චිත වනයේ වශයෙන් කොමසාරිස්වරයෙක් පත් කරන්න ඔබතුමාලා කටයුතු කරේ නෑ. ආණ්ඩුව කටයුතු කරුවේ නෑ. ඒ ගැන ආණ්ඩුව හොයලා බැලුවේ නෑ. ආණ්ඩුව කටයුතු කෙරුවේ නෑ. මානව හිමිකම් වලින් ඔහු නඩුව ජයග්‍රහණය කළ තියෙද්දි ඔහුව පැත්තක තියන්නකෝ අඩු ගානේ වෙන කෙනෙක් හරි ඔබතුමාලා ඒක ක්‍රියාත්මක වුණේ නෑ. අවසානයේ මොකද්ද වෙන්නේ? අවසානයේ මේක පුපුරන තැනකට ඇවිල්ලා තියෙනවා. හැබැයි අද අහිංසක නිලධාරි 7 දෙනෙක් 25 දෙනෙක් සම්පූර්ණ හිරකරුවන් ඝාතනය වෙලා 100ක් 150ක් විතර ඉස්පිරිතාලේ. හැබැයි ආණ්ඩුව මේකට මුහුණ දෙන්නේ කොහොමද? ඇමතිවරයා කියනවා සමාජ මාධ්‍ය දැක්කේ නෑලු. මරුනේ. නේ හරි ෂෝක්. හොඳ නීතිඥ මහත්තයෙක්. සමාජ මාධ්‍ය බල බල එයත් කතා කරන සමාජ මාධ්‍ය දිහා බලලා. ඉස්සර නම් ජනාධිපතිවරයෙක් හිටියා උදේට පත්තරෙන් බලලා කියන. දැන් අපිට ඇමතිවරයෙක් කියනවා සෝෂල් මීඩියා බලලා කියන. වගකීමකින් කටයුතු කරන්න බැරි වෙලා ඔහු වගකීම් පැහැර හැරියට පස්සේ දැන් ඇඟ හෝද ගන්න හදනවා. එදා 2020 මේ සිද්ධිය ඇති වුණාට පස්සේ ගරු නියෝජ්‍ය කතානායකතුමනි කමිටුවක් පත් කළා. අපේ අනුරාධ ජයරත්න මන්ත්‍රී අද මන්ත්‍රීතුමා එදා රාජ්‍ය ඇමතිවරයා විදිහට හිටියේ. පහු කාලීන ලොහාන් ඇමතිතුමාගේ පස්සේ ඒ නිර්දේශ ක්‍රියාත්මක කරේ නෑ ඔබ තමුන්නාන්සේලා. ඒකේ පුනරුත්ථාපනය කරන්න අවශ්‍ය වැඩපිළිවෙලක් හදලා තිබ්බ ඔබතුමාලා ක්‍රියාත්මක වුණේ නෑ. එදා සංඛ්‍යාලේඛන අනුව 60ක් විතර මත්ද්‍රව්‍ය සම්බන්ධයෙන් one time two time users ලා ඉන්නේ. ඔව් දැන් 54 ගිහලා ඇතුළට දැම්මම මේක ඇතුලේ මහා ජාවාරම්කරුවෙක් එක්ක මොහු පටලැවෙනවා. ඒ හින්දා පුනරුත්ථාපනය කරන්න නියෝග කරා. අලුත් බන්ධනාගාරයක් හදන්න යෝජනා වුණා. ඒක ක්‍රියාත්මක කරෙත් නෑ. හැබැයි අවසානයේ මොකද්ද වුණේ? ඒක ඉඩමක් දීලා යටිතල පහසුකම් ටිකත් හදලා අවශ්‍ය වැඩ පිළිවෙලත් හැදුවාට පස්සේ කරු නියෝජ්‍ය කතානායකතුමනි. හැබැයි ආණ්ඩුව මොකද්ද කරේ? මේ පහුගිය ආණ්ඩුව වල ඒවා අපි කරන්න යන්නේ නෑ කියලා ඒක පැත්තක තිබ්බා. ඒක පැත්තක තිබ්බා. ඒ වගේම මේ මං දැක්ක මහා ආඩම්බරෙන් කියනවා මේ විනිශ්චයකාරවරුන්ගේ මේ කාලය දීර්ඝ කිරීම ඉතාමත් වැදගත් කියලා. ඔව් ඒක කරගන්න ඒක ඔයාලගේ ප්‍රශ්නයක් නෑ, ඔයාලගේ උවමනාවනේ. දැන් සමහර ආයතන වලට දේශපාලන නිලධාරීන් කියලා දාලා ඇෆිඩේවිට් තියෙනවනේ දැන් දිවුරුම් ප්‍රකාශ දීලා බලහත්කාරයෙන් කට උතර ලියාගත්තු විදිය නැත්තම් එල්ලිලා මැරෙන්න හදනවා කියලා මේ මිනිස්සු ඝාතනය වෙලා තියෙනවනේ. එකක් නෙවෙයි දෙකක් නෙවෙයි තුන හතරක් තියෙනවා. ඉස්සරහට එකින් එක එයි. එකින් එක ආවම උත්තර දෙන්නත් ලෑස්ති වෙලා ඉන්න. හැබැයි විනිශ්චයකාරවරුන්ගේ කාලේ දික් කරන්න උනන්දුව තියෙන ආණ්ඩුවට මේ අධිකරණ පද්ධතියේ තියෙන ප්‍රායෝගික ප්‍රශ්න විසඳන්න උවමනාවක් නෑ. දැන් හවුස් ඇරෙස්ට් කරන්න අවශ්‍ය නීතිය සම්මත කරගන්න උවමනාවක් නෑ. ඒක ඩ්‍රාෆ්ට් කරලා තියෙන්නේ. හැබැයි ඒවා ගෙනල්ලා කඩිනම් කරන්න නෑ. මොකද ඒවයින් ගරු කතානායකතුමනි මිනිස්සුන්ගේ ප්‍රශ්න විසඳෙනවනේ. ප්‍රශ්න විසඳෙන ඒවාට මේ ආණ්ඩුව ඔබ තමුන්නාන්සේලාගේ ආණ්ඩුව මැදිහත් වෙන්න ආස නෑ. ඔබ කැමති ප්‍රශ්න හදන ඒවාට මැදිහත් වෙන්න. අලුතෙන් ප්‍රශ්න හදන්න. ජනතාවගේ ප්‍රශ්න වලට උත්තර දෙනවා වෙනුවට අර ඔබතුමාලාගේ සුපුරුදු මර්දනය සහ අර තගරිය දාලා අර ගමේ භාෂාවෙන් කියන අපේ චණ්ඩි ඒ ඒ ඒ ඒ ලයින් එකේ ඇවිල්ලා ආණ්ඩු කරන්න බෑ. මාධ්‍ය දැක්කම දැන් මයික් විසික් කරන්න පටන් අරගෙන ඒ මාධ්‍ය ආයතනයේ මයික් එක බලලා මයික් එක විසික් කරනවා. වෙනදා කොහොමද? එහෙම වෙන පක්ෂවල අය කරාම ඔබ තමුන්නාන්සේලා නහයෙන් අඬපු විදිය මාධ්‍යවේදීන්ගේ නිදහස වෙනුවෙන්. මේ එහෙම කරපු අය මේ කරන නියෝජ්‍ය කතානායකතුමනි. ඉතින් පැහැදිලිව ඔබ තමුන්නාන්සේලා මේ වගකීම් බාර ගන්න ඕනේ. මේ වගකීම් බාර ගන්න ඕනේ. විෂය භාර ඇමතිවරයා මේ වගකීම් බාර ගන්න ඕනේ. මම වගකීම් බාර ගන්නවා මම ඒක පස්සේ බලා ගන්නම් කියලා ඇඟ බේර ගන්න බෑ. දැන් 27 දෙනෙක් මැරිලා ඉන්නවා 150ක් විතර ඉස්පිරිතාලේ ඉන්නවා. අද වෙනකන් මේ පාර්ලිමේන්තුව ඇතුලේ තවමත් නිසි වගකීමකින් ප්‍රකාශයක් කරගන්න බැරි වුණා කිසි කෙනෙක්ට. දේශපාලන ප්‍රකාශ කරනවා. හැබැයි දේශපාලන ප්‍රකාශයක් නෙවෙයි ගරු නියෝජ්‍ය කතානායකතුමනි. වගකීමකින් මේ පාර්ලිමේන්තුව තුළ ආණ්ඩුව ප්‍රකාශයක් කරන්න ඕනේ. ඒකටත් ජනාධිපතිවරයා දුවන් ඇවිල්ලා මොකක් හරි කියනකම් බලන් ඉන්නවද දන්නේ නෑ. හැබැයි ඉතින් ඒව හරියන්නේ නෑ. ඒ හින්දා ගරු නියෝජ්‍ය කතානායකතුමනි මේ විෂය භාර ඇමතිවරයා නියෝජ්‍ය ඇමතිවරයා නෙවෙයි, ඇමතිවරයා. You have 2 minutes more. බොහොම ස්තුතියි ගරු නියෝජ්‍ය කතානායකතුමනි. ඇමතිවරයා මේ පිළිබඳව වගකීම් බාරගත යුතුයි සහ ඔහු මේ පාර්ලිමේන්තුවට වගකීමක් සහිතව ප්‍රකාශයක් කළ යුතුයි. ඒ වගේම තමයි අවසාන වශයෙන් මං විනාඩි අවසන් කරන්නම් ගරු නියෝජ්‍ය කතානායකතුමනි, මේ රටේ ගොවියන්ගේ ප්‍රශ්න. මේ වගේම තමයි. වෙලාවට පොහොර ටික යවන්නේ නෑ. ඇහුවා මේ පාර්ලිමේන්තුවේ කියනවා සහනේ දෙනවලු. හැබැයි යවන්නේ නෑ පොහොර ටික. ගොවියට මොකද වෙන්නේ? පොහොර ඕනේ. මොකද මෙයාලා පොහොර දෙනකන් ගොවියට බලන් ඉන්න බෑනේ ගරු නියෝජ්‍ය කතානායකතුමනි. කළු කඩෙන් නැත්තම් ප්‍රයිවට් සෙක්ටර් එකෙන් පෞද්ගලික අංශයේ පොහොර ගන්නවා. ඒ ගන්නේ 18500 20000 අතර. එතකොට පොහොර සහනාධාරයක් ගොවියට ලැබෙන්නේ නෑ. එහෙමම තමයි තේ ගොවියටත්, ඒ වගේම තමයි ගොඩ ගොවියටත්. අන්තිමට වී මිලදී ගන්න යනකොට, වී මිලදී ගන්න යනකොට ගොවියාට සාධාරණ මිල හම්බෙන්නෙත් නෑ. ආණ්ඩුව වී මිලදී ගන්න ලෑස්ති වෙනකොට ගරු නියෝජ්‍ය අමාත්‍ය කතානායකතුමනි පිටරටින් හාල් ගේනවා. ඉතින් පිටරටින් හාල් ගෙනල්ලා දේශීය ගොවියා ආරක්ෂා කරගන්නේ කොහෙද? ඒ හාල් ටික විකුණ ගන්න බැරි වෙනකොට රජයේ සේවකයන්ට ලීස් එකට දෙනවා. රුපියල් කිලෝ 20 ගානේ. රජයේ සේවකයන්ට ලීස් එකට හාල් දෙනවා. හැබැයි කොහොමද ලීස් එකට දෙන්නේ කියලා ඇමතිවරයා තාම කිව්වේ නෑ. මේක තමයි ඔබ තමුන්නාන්සේලාගේ ආණ්ඩුවේ ප්‍රතිපත්තිය. අද ගොවියෝ පාරට බැස්සම, ගොවියෝ තමන්ගේ අයිතිය ඉල්ලලා පාරට බැස්සම, ගොවියෝ තමන්ගේ ආදායම ඉල්ලලා පාරට බැස්සම, පොහොර ටික ඉල්ලලා ආවම ගොවියට කසිප්පුකාරයා කියනවා. ගොවියට කසිප්පුකාරයා කියලා කියනවා. ගොවියන්ගේ ප්‍රශ්නෙට මේ ආණ්ඩුව ප්‍රායෝගිකව මැදිහත් වෙන්න ඕනේ ගරු නියෝජ්‍ය කතානායකතුමනි. ආණ්ඩුව නිකන් මේ ගොවියන්ට තර්ජනය කරලා මර්දනය කරලා බය කරලා අර මේ පාර්ලිමේන්තුවේ විපක්ෂෙට කියන්නේ මේක ඇස්සේ ප්‍රශ්නයක් ඇහුවම උත්තර දෙන්නේ නෑ මං දැක්කා. එහෙම මේ රටේ ප්‍රශ්න විසඳන්න බෑ. ඒ හින්දා අපි ආණ්ඩුවට කරුණා කරලා කියන්නේ. ගොවි නායකයන්ට ඇහුම්කන් දෙන්න. ගොවි නායකයෝ ඔබ තමුන්නාන්සේලා විපක්ෂයේදී ගොයම් කරල් කෑවා. කුඹුරට බැහැලා. Honorable Namal Rajapaksa, your time is up. What, 10 seconds, Honorable Deputy Speaker. ඒ ගොවි නායකයෝ ගෙන්න ගන්න. ගෙන්නගෙන ඒ අය එක්ක සාකච්ඡා කරන්න. ධීවර නායකයෝ ටික ගෙන්න ගන්න. සාකච්ඡා කරලා ප්‍රායෝගික විසඳුම් ලබා දෙන්න කියන ඉල්ලීමත් කරනවා.